මගේ යාළුවන්ට? ඔන්න අද මම ඔයාලට ටිකක් අලුත් ලේසි පාඩමක් අරගෙන ආවා. මේක අපි සාමාන්‍යයෙන් නිතරම කියන දෙයක්. හැබැයි එකම ක්‍රමයකට තමයි ගොඩක් වෙලාවට කියවෙන්නේ. ඊට වඩා ක්‍රම කීපයක් තියෙනවා. මම ඔයාලට ඒවා එකින් එක කියලා දෙන්නම්. ඉතින් thumbnail එක දැක්කම ඔයාලා දන්නවා ඇති මොකක් ගැනද මම කියන්න යන්නේ කියලා. ඉතින් ඇත්තටම අපි සාමාන්‍යයෙන් කියනවානේ මම thumbnail එකේ තිබ්බ විදිහටම ඔයාලට මෙහෙම කියන්නම්කෝ මම ඒ වාක්‍යෙම අරගෙන YouTube එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්. පුළුවන්. ඇත්තටම පුළුවන්. YouTube එකේ මගේ වාක්‍ය තමයි YouTube එකේ සල්ලි හම්බ කරන්න පුළුවන්. හරි. ඔන්න ඔය වාක්‍ය අපි ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් ක්‍රම කීපයක් තියෙනවා. ඒ කියන්නේ සල්ලි හම්බ කරන්න පුළුවන් කියන එක අපි ගමුකෝ. අපිට YouTube එකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්. එතකොට සල්ලි හම්බ කරන්න පුළුවන් කියන එකට අපි ගොඩක් වෙලාවට දන්නේ we can earn money. we can earn money. ඕක අපි නිතරම කියන දෙයක්. හැබැයි earn money කියනවට වඩා, ඒ කියන්නේ එකක් කියන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා අපිට තව ක්‍රම ඕන තරම් තියෙනවා. හැබැයි මම කියලා දෙන්න යන්නේ තද පොඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ ඔක්කොම කියලා දෙන්නේ නැහැ. ඔක්කොම කියලා දෙන්නත් බෑනේ. ඉතින් ඒක නිසා මම අද චූටි ප්‍රමාණයක් ඔයාලට කියලා දෙනවා. මේකත් ඉතින් ගොඩක් වටිනවා. ඒ කියන්නේ අපි එකම දේ කියනවට වඩා, එකම ක්‍රමයකට කියනවට වඩා චුට්ටක් අලුත් විදිහට, ඒ කියන්නේ ටික අපි ඉගෙන ගන්නකොට දන්න දේවල් ටික කතා කරන එක පොඩ්ඩක් අඩු කරලා නොදන්න දේවල් ටික පොඩ්ඩක් පාවිච්චි කරනකොට දෙකම ගන්නට බැලන්ස් එක යනවා. ඉතින් හරි. ඒක නිසා මම ඔයාලට පොඩි අලුත් වාක්‍ය ටිකක් කියලා දෙන්නම්. ඉතින් මම වාක්‍ය ටික ලෑස්ති කරගෙන තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ YouTube එකෙන් අපිට සල්ලි හම්බ කරන්න පුළුවන් කියන වාක්‍යෙම එක ක්‍රම වලට කියලා දෙන්නම්. ඒ කියන්නේ earn money කියන එකම earn money කියනවා වෙනුවට අපිට තව මොනවද දාන්න පුළුවන් කියන එක මම ඔයාලට එකින් එක කියලා දෙන්නම්. හරි. මුලින්ම තියෙනවා එහෙනම් අපි ඉස්සෙල්ලා මම කිව්වා වගේ අපි කියන්නේ we can earn money from YouTube. හරි. එතකොට earn money කියලානේ කියන්නේ. හැබැයි මේකෙදි මම ඔයාලට වාක්‍යයක් දීලා තියෙනවා we can make money from YouTube. we can make money from YouTube. අන්න චුට්ටක් ලස්සනයි. ඒ කියන්නේ earn money වෙනුවට අපි make money කියලා දානවා. we can make money from YouTube. එකම තේරුම. ඒ කියන්නේ අපිට සල්ලි හම්බ කරන්න පුළුවන් YouTube එකෙන් කියන එකම තමයි earn money වෙනුවට මෙතන තියෙන්නේ make money. we can make money from YouTube. අන්න ඒක ලස්සනයි. ඔයාලා අද ඉගෙන ගන්න කෙනෙක් ඉන්නවනම් අදින් පස්සේ චුට්ටක් ඕක දාලා කියලා try කරලා බලන්න. ඒ වගේම අපිට තව එකක් තියෙනවා මෙන්න මෙහෙම. we can earn dollars from YouTube. we can earn dollars from YouTube. money කියන්නේ මුදල්. ඉතින් dollars කියන්නේ ඇත්තටම අපි YouTube එකෙන් ගන්නේ dollars නේ. එතකොට we can earn dollars from YouTube. එතන පොඩි වෙනසක් තියෙනවා. ඒ කියන්නේ earn money කියනව වෙනුවට earn dollars කියලා තියෙනවා. හරි. earn money වෙනුවට earn dollars කියලා තියෙනවා. අන්න ඒකත් චුට්ටක් ලස්සනයි. ඒ කියන්නේ අපි dollars හම්බ කරනවා නම් we can earn dollars. we can earn dollars from YouTube. YouTube එකෙන් from YouTube. හරි. මම හිතනවා ඒකත් ඔයාලට තේරෙනවා ඇති කියලා. මේවල ගොඩක් විස්තර කරන්න නැහැ. මොකද එකම තේරුම තියෙන්නේ. ඉතින් මම මේ කියලා දෙන්නේ ටිකක් ඒක කියන්න පුළුවන් ක්‍රම ටිකක්. හරි. ඊළඟට තියෙනවා we can earn income through YouTube. we can earn income through YouTube. earn income එකක් earn කරන්න පුළුවන් through YouTube හරහා income එකක් earn කරන්න පුළුවන්. ඉතින් සරලව ගත්තොත් එකම තේරුම. හරි. එතකොට අපිට දැන් ක්‍රම දැනට මම ඔයාලට අපි කියමුකෝ දෙකක් කියලා. earn dollars කියන එකත් චුට්ටක් අමතක කරලා we can make money ඊට පස්සේ we can earn income through YouTube. right? එහෙම කියන්නත් පුළුවන්. එතකොට ඔන්න ක්‍රම දෙකක් තියෙනවා. ඊළඟ එක අපි බලමු we can generate income from YouTube. we can generate income from YouTube. ඒත් කියන්නේ income එකක් generate කරගන්න පුළුවන් YouTube එකෙන්. අපි කියන්නේ from YouTube, right? එතකොට ඒ වගේම අපිට ආයිත් generate කියන එක දාලා මෙන්න මෙහෙමත් කියන්න පුළුවන්. we can generate profits through YouTube. we can generate profits through YouTube. generate profits කියන්නේ ලාභ උපයන්න පුළුවන් කියන එක. we can generate profits කියන්නේ අපිට ලාභ උපයන්න පුළුවන් through YouTube. YouTube එක හරහා අපිට ලාභ උපයන්න පුළුවන් කියන එක තමයි generate profits කියලා කියන්නේ. ඔන්න generate කියන වචනේත් ඔයාලට දැන් පාවිච්චි කරන්න chance එක තියෙනවා. ඊට පස්සේ income කියන එක එහෙම නැත්නම් money කියන එක වෙනුවට profit කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඊළඟ එක විදිහට තියෙනවා we can make a profit from YouTube. we can make a profit from YouTube. make a profit. we can make a profit from YouTube. ඔන්න ඔකත් ලස්සනයි. ඊළඟ එක තමයි we can make a living from YouTube. we can make a living from YouTube. ඒ කියන්නේ අපිට
YouTube එකෙන් ජීවත් වෙන්න පුළුවන් කියලා කිව්වොත් හරි. ඒ කියන්නේ ඒත් ඉතින් එකම තේරුම ඉතින් අපිට ආදායමක් ගන්න පුළුවන්, ලාභ උපයන්න පුළුවන්, මුදල් හම්බ කරගන්න පුළුවන්. ඔය තේරුම තමයි සරලව එන්නේ. මොකද්ද තිබ්බේ? We can make a living from YouTube. We can make a living from YouTube. ඉතින් ඔය චුට්ටක් ලස්සනයි. try කරලා බලන්න, දාලා බලන්න කතා කරනකොට. හරි. ඊට පස්සේ we can cash in from YouTube. We can cash in from YouTube. ඔන්න තව එකක්. ඊළඟට තව එකක් තියෙනවා. We can gain financial benefits from YouTube. We can gain financial benefits from YouTube. gain කියන්නේ ලබා ගන්නවා. ඒ කියන්නේ අපිට ලබා ගන්න පුළුවන් financial benefits. ඒ කියන්නේ මූල්‍ය ප්‍රතිලාභ අපිට ලබා ගන්න පුළුවන් YouTube එකෙන්. We can gain financial benefits from YouTube. එතකොට මූල්‍යමය ප්‍රතිලාභ අපිට gain කරගන්න පුළුවන්, ලබා ගන්න පුළුවන් from YouTube එකෙන්. ඔන්න ඕකත් ලස්සනයි. gain financial benefits එකත් ලස්සනයි. චුට්ටක් අයිත් කතා කරද්දී දාලා බලන්න. we can gain financial benefits, right? ඊළඟ එක තමයි we can earn money by monetizing our YouTube channel. We can earn money by monetizing our YouTube channel. එකම තේරුම තමයි එන්නේ. හැබැයි චුට්ටක් වෙනස් කරලා තමයි කියලා තියෙන්නේ. We can earn money by monetizing our YouTube channel. ඉතින් මම හිතනවා ඔයාලට මේ ඒ කියන්නේ අපිට සල්ලි හම්බ කරගන්න පුළුවන්, මුදල් උපය ගන්න පුළුවන් කියද්දි මෙතන මම දැන් ගොඩාක් ක්‍රම කීපයක්ම කියලා දුන්නා. මම හිතන්නේ ක්‍රම 10ක් විතර තිබ්බා. ඉතින් අපි හිතමුකෝ 7ක් 10ක් වගේ අතර ප්‍රමාණයක් ඔයාලට අලුත් ක්‍රම තියෙනවා. එතකොට earn money කියලා කියනවා නම් අද ඉඳලා චුට්ටක් මම මේ කියලා දුන්න දේවල් ඔයාලා යූස් කරලා බලන්න. මම මේ එක වාක්‍යයක්ම අරගෙන කියලා දුන්නේ. එතකොට ඔයාලට තේරුම් ගන්න ටිකක් ලේසි වෙන නිසා. එහෙම නැත්නම් ඒ කියන්නේ ඔයාලට කැමති වාක්‍යයක් මේකට දාන්න පුළුවන්. මම අර එකම දේ ගොඩාක් සැරයක් කියන නිසා තමයි ඔයාලට ටක් ගාලා තේරුම් ගන්න වෙන්නේ. මොකද මම highlight කරන්නේ earn money කියන එකනේ. එතකොට ඒක විතරක් හොඳට කැපිලා පේන්න තමයි මම මේ එකම වාක්‍ය කියලා දුන්නේ. ඉතින් ඔයාලට කැමති විදිහකට මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වෙනකන් ඔයාලා කිව්වේ earn money කියන එක විතරයි නම් earn money එකත් use කරන ගමන් තව චුට්ටක් මම මේ කියලා දුන්න දේවල් ටික දාලා බලන්න. make money, make a profit, ඊට පස්සේ generate a profit, ඊට පස්සේ එක එක දේවල් මම ඔයාලට කියලා දුන්නානේ. make dollars, right? අන්න ඒ වගේ පොඩ්ඩක් මතක් වෙන විදිහට ඔයාලා දාලා බලන්න. මේවා ටිකක් යූස් කරන්න. එතකොට තමයි මේවා ටිකක් අර හැමතිස්සෙම මතකේ තියෙන්නේ. ඒ කියන්නේ අපි කතා කරන වෙලාවට ටක් ගාලා කටට එන්නේ ටිකක් අර යූසේජ් එක තියෙන්න ඕනේ. හරි. මම හිතනවා එහෙනම් ඔයාලට මේ පොඩි පාඩම ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ කියන්නේ ඔයාලා මෙච්චර කල් කිව්ව දේවල් එක්ක අද අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් එහෙනම් මේක හොඳට ප්‍රැක්ටිස් කරගන්න. අපි එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.